මේ වීඩියෝ එක බලන ඔයත් කැමති ඇති මේ මාසේ 28 වෙනිදා තියෙන Samsung Galaxy S20 series එකේ launching event එකට යන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් කියන්න හදන්නේ ඔයාටයි, ඔයාගේ ළඟම ඉන්න යාළුවෙක්ටයි event pass දෙකක් දිනා ගන්න පුළුවන් අවස්ථාවක් ගැන. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඔයා ළඟ දැනටමත් Samsung phone එකක් තියෙනවා නම් ඒක යන්න Samsung member කියන application එකට. දැනටමත් ඔයාලා member කෙනෙක් නෙමෙයි නම් අනිවාර්යයෙන්ම ඒකේ register process එකට ගිහලා ඔයාලා member කෙනෙක් වෙන්න. ඊට පස්සේ ඒ app එකේ home page එකේ තියෙනවා hands on Galaxy S20 and its game changing camera කියලා post එකක්. ඇත්තට මේ post එකේ තියෙන්නේ Samsung Galaxy S20 series එකේ ground breaking camera features ගැන. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ post එකට like කරලා ඒ වගේම දකුණු පැත්තේ උඩ තියෙන share button එක press කරලා ඔයාලගේ Facebook එකේ public විදියට share කරගන්න එක විතරයි. ඒ වගේම share කරගන්නකොට මතක ඇතුව ඔයාලා මේ S20 series එකේ කැමතිම camera feature එක මොකක්ද කියලා සඳහන් කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙම share කරපු post එකට මේ මාසේ 23 වෙනිදා ඒ කියන්නේ මේ ඉරිදා වෙනකොට ඒ post එකේ තියෙන වැඩිම likes, comments සහ shares වල අනුව තමයි එකෙන් අපි කිහිප දෙනෙක් තෝරගන්නේ. වැඩිපුරම බලන්න අපි එකට දාලා තියෙන reaction කීයක්ද කියලා. ඉතින් ඒකෙදි මේ 23 වෙනිදා වෙනකොට වැඩිම reaction තියෙන ඔයාගේ post එක screenshot එකක් ගහලා අර Samsung member app එකේ home page එකේ තිබ්බ ඒ post එකට ගිහිල්ලා comment section එකේ ඔයාගේ image එක upload කරන්න. ඉතින් එතනදී වැඩිම reaction තියෙන photos තුන තෝරලා එයාලට Samsung ආයතනයේ මගෙන් ඉතා වටිනා තෑගි සහ ඒ තුන්දෙනාත් ඇතුළුව තවත් කිහිප දෙනෙක්ට මේ වෙනකොට ලෝකේ smartphone කරලියේ කැමරාව උඩු යටිකුරු කරපු Samsung Galaxy S20 series එකේ launching event එකට pass දෙකක් දිනා ගන්න ඔයාට හැකියාව තියෙනවා. ඉතින් මතක ඇතුව මේ වීඩියෝ වාගේ යාළුවන්ටත් බලන්න ඔයාලගේ Facebook එකේ share කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාර්ට් නම් මේ වගේ දේවල් තවත් ඉස්සරහට දැනගන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැපෙත් තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් Samsung Galaxy S20 launch එකේ හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.